පාට කුරුල්ලෝ කෙවින්ගේ වෙනස් වීමක් සිද්ධ වුණොත් ජනනාතට දුක් වෙන්න සිද්ධ වෙයිද? පාට කුරුල්ලෝ ටෙලි නාට්‍යයේ ඉදිරි කොටස් වල සිදුවීම නියමිත විශේෂ ටෙලි ප්‍රේක්ෂකයන් අතර කතාබහට ලක්වෙන කරුණු අපි අද කතා කරනවා. කෙවින් වෙනත් තරුණියක් සමග සිටියොත්? ඉදිරියේදී කෙවින් වෙනත් තරුණියක් සමග කතා කරමින් සිටිනවා දැක්කොත්? තමන්ගේ දුවට කෙවින් අහිමි වෙනවා කියලා දැනුණොත්? අන්න එහෙම මොහොතකදී අනිවාර්යෙන්ම ඔය කෙවින් ඉන්නව නේද? කෙවින් තමන්ගේ දුවගේ ජීවිතයට අහිමි වුණොත් ඒක දරා ගන්න බැරි වේවි කියන විශ්වාසය අපිට අනිවාර්යෙන්ම තියාගන්න පුළුවන්. ඉතින් ඒ දරා ගන්න බැරි කාරණාවත් එක්ක අපිට හිතන්න වෙන්නේ ඔයා දන්නවනේ මෙන්න මෙහෙම දෙයක්. නිම්නාවේ පහුගිය කාලේ කොච්චර කෙවින්ට කිට්ටු වෙලා හිටියද කියනවා නම් තමන්ගේ දුවට කෙවින්ව අමතක කරන්න පුළුවන් තත්ත්වයක් තිබුණේ නැහැ. ඒක තමයි ඇත්ත. හැබැයි අමතක කරන්න බැරි තත්ත්වයක් තිබුණා වුණත් ඒක අමතක කරන තැනට පත් වෙන්න සිද්ධ වෙලා තිබුණා නේද කියන කතාව විතරක් අපිට මේ වෙලාවේ කතා කරන්න චාන්ස් එකක් තියාගෙන ඉන්නත් පුළුවන්. පහුගිය කාලේ කෙවින් තමන්ගේ දුවව පස්සෙන් එනකොට ගණන් ගත්තේ නැති වුණාට ඒ හැමදේම අමතක කරන්න මේ වෙද්දි කාලයක් ඇවිත් තියෙනවා කියන ඒ කතාව තමයි අද අපිට වීඩියෝ එකෙන් මේ මොහොතේදි කතා කරන්න චාන්ස් එකක් දීලා තියෙන්නේ කියන කාරණාව විතරක් මම අද වීඩියෝ එක හරහා ඔයාට මතක් කරනවා..